Hello guys, මේක තමයි 9 වෙනි වීඩියෝ ටියුටෝරියල් එක awesome tuts channel එකෙන් මම කරන React Native mobile development video tutorial series එකේ. කලින් වීඩියෝ එකේදී මම කතා කරා කොහොමද අපි හදන custom component එකකට values පිටින් inject කරන්න කියලා properties use කරලා. අපි කතා කරා එතනදී properties වල අපිට පුළුවන් use කරන්න children කියන property එක අපි හදන custom component එකට දාලා inner content එක කස්ට් කම්පෝනන්ට් එක ඇතුළට ගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් children කියන property එක. මම දැන් මේ tutorial එකේදී කියා දෙන්නම් තවත් කොහොමද අපිට properties වලින් වැඩ කරන්න කියලා. හරි එතකොට මම හදාගෙන තියෙනවා දැනට මෙහෙම text component එකක්. ඒකේ hello කියලා මම type කරන් තියෙනවා inner content එක. එතකොට මේ විදිහේ output එකක් තමයි දැනට තියෙන්නේ. මම හදාගන්නම් මුලින්ම custom component එකක්. මම දැන් තමයි මුලින්ම ඔයාලට කියා දෙන්න යන්නේ මොකද්ද functional component එකක් කියන්නේ කියලා. මම කලින් tutorial එකේදී කතා කරා components type දෙකක් තියෙනවා කියලා. functional component සහ class component කියලා. ඒ දෙකෙන් මම ඔයාලට කියා දෙන්න යනවා මොකද්ද මේ functional component එකක් කියන්නේ කියලා. simply functional component එකක් කියලා කියන්නේ function එකක් use කරගෙන create කරන component එකක්. අපි සාමාන්‍යයෙන් ගත්තොත් JavaScript වල තියෙන functions කියලා જાතිය. simply function එකක් කියන්නේ යම්කිසි ආකාරයක instruction set එකක්. එහෙම නැත්නම් අපි කියනවා process එකක්. අපිට process එකක් define කරන්න අපිට පුළුවන් function එකක් use කරන්න. එතකොට functions හදන්න පුළුවන් විදි දෙකක් තියෙනවා JavaScript වල. සාමාන්‍ය අපිට function කියන keyword එක use කරගෙන functions හදන්න පුළුවන්. එහෙම නැත්නම් JavaScript වලට අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා ES6 කියලා language feature එකක්. අපි කියනවා ECMAScript කියන feature එක ES6 7 8 වගේ versions දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ ES6 යටතේ අපිට පුළුවන් arrow functions කියලා જાතියකුත් හදන්න. මම ඉස්සරහ tutorials වලදී වෙන වෙනම කියා දෙන්නම් මොකද්ද regular function එකක් කියන්නේ මොකද්ද arrow function එකක් කියන්නේ සහ ඒ functions දෙකේ වෙනස්කම් සහ similarities මම ඉස්සරහ videos වල කියා දෙන්නම්. මම දැනට use කරනවා regular function එකක් මගේ මේ functional component එක හදන්න භාවිතා කරන්න. හරි එතකොට මම functional component එක හදන්න use කරන්නම් මේ තියෙන file එකම මට පුළුවන් function එකක් define කරන්න. regular function එකක් define කරන්න මට use කරන්න පුළුවන් function කියන keyword එක. මම හදන්නම් component එකක් අපි හිතමු custom text කියලා මට component එකක් හදන්න ඕනේ. එතකොට මම දැන් මේ හදන්නේ functional component එකක්. එතකොට ඒක එහෙනම් function එකක් වෙන්න ඕන. function කියන keyword එක component එකේ නම ඊට පස්සේ brackets දෙකක් මගේ parameter list එක define කරන්න. function එකේදී අපි මේකට කියන්නේ parameter list එක කියලා. මේක functional component එකක් වුණාම අපි කියනවා මේකට props list එක කියලා. එහෙම නැත්නම් property list එක කියලා කියනවා. ඊට පස්සේ මම අලුතෙන් open කරනවා curly brackets දෙකක්. අලුත් scope එකක්. එතකොට මේ මම දැනට define කරලා තියෙන function එකක්. මේ function එක component එකක් වෙන්න නම් අනිවාර්යයෙන්ම දේවල් දෙකක් තියෙන්න ඕන. එකක් තමයි මේ component එකේ නමේ පටන් ගන්න අකුර capital වෙන්න ඕන. ඒක අනිවාර්යයෙන්ම වෙන්න ඕන දෙයක් නැත්නම් වැඩ කරන්නේ නැහැ. මේක functional component එකක් වෙන්නේ නැහැ. අනිත් දේ තමයි return statement එකක් අපි use කරන්න ඕන මේක functional component එකක් වෙන්න නම්. දැන් එතකොට අපි ගත්තොත් මේ හදලා තියෙන function එකක් function එකේ පළවෙනි අකුර capital ඊට පස්සේ return statement එකක් මම use කරලා තියෙනවා. ඊට පස්සේ මට return statement එකක මේ විදිහේ empty brackets දෙකක් තියන්න බෑ. අනිවාර්යෙන්ම මම define කරන්න ඕනේ ඒක ඇතුලේ යම්කිසි ආකාරයක content එකක්. මට පුළුවන් යම්කිසි design එකක් මේක ඇතුලේ හදන්න. simply මම හදන්න text component එකක්. දැන් එතකොට මේක ගත්තොත් මේක simple functional component එකක්. එතකොට මේ component එකෙන් ඇත්තටම indicate කරන්නේ ඇත්තටම ගත්තොත් text component එකක් තමයි මේකෙන් create වෙන්නේ. ඊළඟට මම මේ හදලා තියෙන text component එකේ මෙන්න මෙහෙම දෙයක් කරන්නම්. මම මේකට දෙන්නම් font size එක. අපි හිතමු 30ක් වගේ මම font size එකක් දෙන්නම්. font size 30යි. ඊට පස්සේ මම text එකකුත් දානවා මේක ඇතුළට. අපි හිතමු
my text කියලා. හරි ඊට පස්සේ මම මේ ෆයිල් එක සේව් කරාම අපිට කිසිම අවුට්පුට් එකක් බලා ගන්න බෑ වෙනස් අවුට්පුට් එකක්. මම තාම මේක කස්ටම් කම්පෝනන්ට් එක හදලා විතරයි මම මේක යූස් කරලා නැහැ. එහෙනම් මම මේ ටෙක්ස්ට් කියන එක වෙනුවට ටෙක්ස්ට් කියන එක අයින් කරලා මම මෙතනට දානවා මගේ හදපු කස්ටම් කම්පෝනන්ට් එක. custom text. හරි ඊට පස්සේ මම මේක සේව් කරනවා. දැන් මට බලා ගන්න පුළුවන් මගේ කස්ටම් කම්පෝනන්ට් එක ඇප් එක ඇතුලේ හැදිලා තියෙනවා. ඒක ගත්තොත් එතකොට ෆොන්ට් සයිස් එක 30ක් විදිහට තමයි මම හදලා තියෙන්නේ. දැන් මට අවශ්‍යයි මම මේ කස්ටම් කම්පෝනන්ට් එක ඩිෆයින් කරපු තැන ඉඳන් කස්ටම් කම්පෝනන්ට් එකට අදාළ කෝඩ් එකට ෆොන්ට් සයිස් එක 30 වෙනුවට මටත් කැමති ෆොන්ට් සයිස් එකක් මේකට යූස් කරන්න අවශ්‍යයි. මම ඒක මෙන්න මෙහෙම කරනවා. මම මුලින්ම හදනවා custom text component එකට property එකක්. මම කියනවා props කියලා. එතකොට මට පුළුවන් props කියන variable එක හරහා පිටත ඉඳන් values මේකට inject කරන්න. මම කලින් කියා දුන්න props හරහා කොහොමද මම මේ define කරන tag දෙක අතර තියෙන inner content එක ගන්න කියලා children කියන property එක හරහා. මම දැන් මෙන්න මෙහෙම දෙයක් කරනවා. මම හදනවා මේ custom text කියන tag එකේ අලුතෙන් property එකක් define කරනවා. අපි හිතමු f size කියලා. මම මේකෙන් indicate කරන්නේ font size කියන එක. එතකොට f size කියන නම දුන්නේ මම. ඒක JavaScript වලට අදාළ නමක් නෙමෙයි. මම කියනවා f size එක 60ක් කියලා. ඊට පස්සේ මට මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මම මෙතන define කරලා තියෙන property එක මෙන්න මේ props කියන variable එක හරහා access කරන්න පුළුවන්. මෙන්න මෙහෙමයි ඒක access කරන්නේ. මම 30 කියන එක වෙනුවට ලියනවා props.fsize. මම දැන් මේක save කරනවා. එතකොට බලා ගන්න පුළුවන් මම මෙතන define කරපු fsize කියන property එකට අදාළ value එක pass වෙලා තියෙනවා props කියන variable එකේ. ඒ value එක access කරන්න පුළුවන් මට props.fsize කියලා. අන්න ඒ හින්දා දැන් font size එක 30ක් වෙලා තියෙනවා. හරි ඊට පස්සේ මම මෙහෙම දෙයක් කරනවා. මට අවශ්‍ය මෙන්න මේ inner content එකත් වෙනස් කරන්න. මම කලින් tutorial එකේදී කියා දුන්නේ starting සහ ending tag දෙක අතර තියෙන inner content එක children කියන property එක හරහා තමයි access කරේ. හැබැයි මම දැන් වෙන්න මෙහෙම දෙයක් කරනවා. මම හදනවා property එකක් a කියලා. එතකොට මේ a කියන නම මම දීපු නමක්. මම කියනවා a equal hello. ඊට පස්සේ මම තව property එකක් හදනවා b කියලා. b equal world. දැන් මම කොහොමද මේ a සහ b access කරන්නේ මගේ custom component එක ඇතුලේ? මට පුළුවන් f size access කරපු විදියටම මෙන්න මේ props variable එක use කරලා access කරන්න. මම එහෙනම් මෙන්න මෙහෙම කියනවා. මම my text කියන එක අයින් කරලා මට මෙතනදී js use කරන්න ඕන නම් අනිවාර්යෙන් curly bracket එකක් use කරන්න වෙනවා. මට මෙතන ඒක අවශ්‍ය නැහැ. මොකද දැනටමත් මම curly bracket දෙකක් ඇතුලේ තමයි මේක ලියලා තියෙන්නේ. හැබැයි මෙතන මම curly brackets දෙකක් use කරපු හේතුව මම ඉස්සරහදී කියා දෙන්නම්. හරි ඊට පස්සේ මම මෙතනදී use කරනවා මට a access කරන්න ඕන නම් props හරහා මට පුළුවන් ඒක කරන්න. මම කියනවා props.a. ඊට පස්සේ මම මෙතනින් space එකක් තියලා ආයෙමත් curly bracket එකක් open කරලා කියනවා props.b කියලා. එතකොට මේ a සහ b කියන දෙන්නව මම define කරලා තියෙන්නේ custom component එක හදන line එකේ a සහ b කියලා. මම දැන් මේක save කරොත් මට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ output එකක්. එතකොට ඇත්තටම ගත්තොත් මට මේ විදිහට ඕන තරම් properties define කරගන්න පුළුවන්. ඒ කියන්නේ මටම කියලා custom properties define කරගන්න පුළුවන් මේ විදිහට. අපි කලින් ටියුටෝරියල් එකේදී බැලුවේ children කියන property එක. එතකොට ඒ property එක ඇත්තටම ගත්තොත් JavaScript වල define කරපු property එකක්. inbuilt එන property එකක්. ඒක අපි define කරපු property එකක් නෙමෙයි. හැබැයි මේ f size a සහ b කියන්නේ මේ තුන් දෙනාම අපි define කරපු properties.
එතකොට අපි ඩිෆයින් කරපු ප්‍රොපර්ටිස් අපි ඇක්සස් කරලා තියෙනවා props කියන name එක හරහා. හරි එතකොට මං හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති කොහොමද අපි මේ ඩිෆයින් කරන කස්ටම් ප්‍රොපර්ටිස් ඇක්සස් කරන්නේ කියලා. අපි මේකෙම තවත් ඉදිරියට කන්ටිනියු කරපු ඊළඟ ටියුටෝරියල් එකේ ඉඳන්